රුපියල් 150ට කිරුළපනෙන් තෝසෙ එකක් ගන්ඩ පුළුවන් කඩයක් ගැන ඔයගොල්ලෝ දන්නවද? මේ කඩේ නම තමයි දෝස රජා. මේ කඩය තියෙන්නේ කිරුළපන කලර් ලයිට් එක ගාව. මේගොල්ලන්ගෙන් රුපියල් 150ට ගන්ඩ පුළුවන් තෝසෙ එක තමයි ගී අනියන් තෝසෙ එක. මේක ඒගොල්ලෝ හදන්නේ ගී අනියන් සහ ගාලික් පේස්ට් යොදාගෙන. මේක සර්ව් කරද්දි ඒගොල්ලෝ සාම්බාරු සහ පොල් වලින් හදපු චට්නි එකකුත් දෙනවා. ඔයගොල්ලොත් කිරුළපන අවට ඉන්න කෙනෙක් නම් මේ කඩයට ගිහින් මේක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝ දෝස රජා ෂොප් එකෙන් මේ තෝසෙ එක කාලා තියෙනවා නම් ඔයගොල්ලන්ගේ අත්දැකීම කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. මේ කඩය උදේ 11 ඉඳන් රාත්‍රී 11 වෙනකන් විවෘතයි. සඳුදාට විතරක් වහනවලු. මේගොල්ලන්ගේ කඩයෙන් පළතුරු බීම සහ චායි එහෙමත් මිලදී ගන්න පුළුවන්. ඔයගොල්ලොත් මේ කඩයට ගිහිල්ලා තියෙනවද? ගිහිල්ලා තියෙනවා නම් ඔයගොල්ලන්ගේ අත්දැකීම කොහොමද කියලාත් කමෙන්ට් එකේ සඳහන් කරන්න. මේගොල්ලන්ගේ කඩයෙන් පික්මී සහ Uber Eats වලිනුත් ඕඩර් කරන්න පුළුවන්. මේගොල්ලන්ගේ ව්‍යාපාරයට උතුරන්ඩම හරියන්න ඕනේ කියලා Beautiful Stories අපි සුබ පතනවා. අපි ආයෙමත් මේ වගේ තවත් ලස්සන වීඩියෝවකින් මුණ ගැහෙමු. එතකන් පරිස්සමින් ඉන්න. ජය වේවා.